හලෝ යාළුවනේ ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා සයිබර් කවියා YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ ඔයාලට පේනවා මෙන්න මේ වාමි settings කියන එක. ඉතින් ඔයාලා thumbnail එකෙන් දැකලා වීඩියෝ එක බලන්න ආපු කෙනෙක් කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකේ දැන් මේක fix කරගන්න හැටි කියලානේ මම දාලා තියෙන්නේ. ඉතින් මේක fix කරන්න අපිට බෑ. මොකද මේක WhatsApp එකේ ආයතනයෙන්ම කියන්නේ Facebook එකේ ආයතනයෙන්ම තමයි මේක fix කරන්න ඕනේ. ඉතින් අපිට මේ දැන් මේක කොහොමත් අපිට fix කරගන්න බෑනේ. අපිට මේ chat එක අස්සට යන්න බෑ. ඔයාලට පෙන්නන්න මම දාපු එකක් තියෙනවා. ඉතින් මටවත් ඒ chat එක අස්සට යන්න බෑ. ඉතින් දැන් මම කරන්නේ කොහොමද මේක හරි ගස්ස ගන්න කියලා. ඉතින් ඔයාලට මේකට ඔප්ෂන් දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. පළවෙනි ඔප්ෂන් එක විදියට ගන්න මම මේකේ chat එක ක්ලියර් කරනවා. මේ විදියට delete කරලා හරි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කලින් message කරපු කෙනෙක් නම් මේ විදියට ගිහිල්ලා මේ මෙතන icon එක click කරලා media පෙන්නනවා. මෙතන media දාලා තියෙනවනේ. අන්න ඒ media එකක් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ ගිහිල්ලා ඇතුළට ගිහිල්ලා කියන්නේ media එක touch කරලා show in chat කියලා ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ chat එක clear කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම මේ විදියට අල්ලලා මේක delete කරලා ආයෙ ඔයාලට chat එකට යන්න. ඉතින් මම දෙවෙනි option එක විදියට ගන්නවා WhatsApp web එකට. ඉතින් මේ web එකට යන්න පුළුවන් මොකද කිසිම අවුලක් වෙන්නේ නැහැ. මේ crash එක තියෙන්නේ මේ application එකට විතරයි. ඉතින් web එකට යන්නේ ඔයාලට පුළුවන් WhatsApp app එකේ මේ තිත් තුන touch කරලා link device වලට යන්න. ඊට පස්සේ මම මේක PC එක use කරලා තමයි කරන්නේ ඊගාවට. මොකද මට වෙන phone එකක් නැති හින්දා ඉතින් මට WhatsApp web එකට log වෙන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් phone එකේ වුණත් WhatsApp web එකට log වෙන්න මෙන්න මේ විදිහට. ඉතින් මේක okay කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ස්කෑන් කරගන්න තැනක් එනවා. ඔයාලා මේ විදිහට මේ QR එක ස්කෑන් කරගන්න ඕනේ. ස්කෑන් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට login කියලා එකක් පෙන්නයි. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පේනවා loading කියලා වැටලා තියෙනවා PC එකේ screen එකේ. හරි. ඉතින් මම phone එකේ screen record එක නවත්ත ගන්නම්. අපි chat එක load වෙනකම් පොඩ්ඩක් මේක video එක stop කරගමු. හරි. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට chat එක load වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම දෙවෙනි option එකේ කරන්නේ මෙන්න මේ විදියට මම මේ message එක දාගත්ත එකට ඔයාලට ගිහින් පෙන්නන්නම්. ඉතින් crash එකක් නැතුව මේ විදියට ඔයාලට web එකෙන් log වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඊට පස්සේ මම මේ message එක මෙන්න මේ විදියට මගේ chat එකෙන් අයින් කරලා දානවා. මට මේ විදියට everyone delete කරන්නත් පුළුවන්. delete for me delete කරන්නත් පුළුවන්. ඉතින් මම මෙතනින් delete for me කියන option එක පාවිච්චි කරලා බලන්න අපේ chat එක අස්සට යන්න පුළුවන් වේද කියලා ඊගාවට. හරි. මේ message එක delete නා. තාම load වෙන ගමන් තියෙන්නේ. හරි. හරි. මේ message එක මම delete කරගත්තා. දැන් මම phone එකෙන් පෙන්නන්න කොයි විදියට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න කියලා. ඉතින් phone එකනොත් මේක delete වෙලා තියෙන හින්දා මට chat එක අස්සට දැන් යන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි අපිට chat එක අස්ස බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වටින වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් WhatsApp ආයතනෙන් අනිවාර්යෙන් මේ සතිය ඇතුළත මේ බග් එක fix කරනවා.
ඉතින් මම මේ වීඩියෝ එක දැම්මේ දැන් අමාරුවේ වැටලා ඉන්න කට්ටියට. දැන් ගොඩක් කට්ටිය මේ මැසේජ් එක දාලා තියෙනවා මම දකිනවා. ඉතින් ගොඩක් කට්ටිය යනවා කොහොමද මේක හරි ගස්ස ගන්න කියලා. ඉතින් එයාලට තමයි මම මේ වීඩියෝ එක දැම්මේ. ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් කියලා හිතනවා. channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට අපේ අලුත්ම වීඩියෝ දාපු ගමන් බලා ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.